ආයුබෝවන්, ගම්පහ දිස්ත්‍රික්කයෙන් තරග වදින මම දිල්ෂානි අත්තනායක C6 අවුරුදු කුමරිය අවසන් 12 දෙනා අතරට මාව ගෙනාව C6 නාලිකාවටත් ආදරණීය විනිශ්චය මණ්ඩලයටත් කමෙන්ට් කරපු ඔයාලා හැමෝටම ස්තුතියි. ඔබ සොයන්නේ මා නම් මා සිහිනේ ඔබ නම් ළඟ හිඳින්න එන්නම් කොහෙද ඔයා. මා සොයන්නේ ඔබ නම් ඔබ සිහිනේ මා නම් හිත ළඟින්ම ඉන්නම් කොහෙද ඔයා. ආලේ පුරන යාමේ හිත තනියෙන් මාගේ නෙතු දකිනා හීනේ ඔබමයි සදා. ඉතින් ඔයාලා හිතනවා නම් අවසන් වටේට මාව යවන්න මේ වීඩියෝ එකට ලයික් කර අංක 36 ලෙස කමෙන්ට් කර මාව අවසන් වටේට යවන්න කියලා ඔයාලගෙන් ආදරයෙන් ඉල්ලා සිටිනවා. ලැබුවා අලුත් අවුරුද්ද ඔබ සැමට සාමයෙන් සතුට පිරි සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා. Cflix Aurudu Kumariya 2025..